මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද O level English language paper එකට එන essay එක හරියටම plan කරලා ලියන්නේ කියලා. සාමාන්‍යයෙන් වචන 200යි ලියන්න එන්නේ. ගොඩක් වෙලාවට එන්න පුළුවනි නිවුස් පේපර් එකකට ආටිකල් එකක් ලියන විදිහ, ඊට පස්සේ morning assembly එක වගේ, එහෙම නැත්නම් ස්පීච් එකක් දෙන විදිහ essay එකකට ලියන්න එන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් කාලීන මාතෘකාවක්, ඒ කියන්නේ current affair එකකට අදාළ මාතෘකාවක් දීලා ඔයාගේ අදහස් මේ විමසන්න පුළුවන්. මෙන්න මේ මොන එක ආවත් essay එක අපි ලියද්දී මෙන්න මේ විදිය ප්ලෑන් එකට essay එක ලියන එක හොඳයි. මොකද එහෙම වුණාම ඔයාගේ කාලය ඉතුරු කරගන්න පුළුවන් මේ ප්‍රශ්නෙට. ඒ වගේම අතරමඟේ කරුණු මදි වෙලා ඔයාට අමුතුවෙන් හිත ඉන්න දෙයක් නෑ. ගොඩක් වෙලාවට මේක essay එක අවසාන ප්‍රශ්නේ කියන්නේ ටෙස්ට් නම්බර් 16 එක මේකෙදී වෙන්නේ ගොඩක් වෙලාවට ළමයි මේක අවසානට ලියාගන්න තිබුණොත් කාලෙ මදි වෙන්න පුළුවන් කලබලයට essay එක topic එක බලලා මුකුත්ම කටුසටහනක්වත් දාගන්න නැතුව essay එක ලියන්න ගත්තාම වෙන්නේ අතරමඟ කාලෙ මදි වෙලා පොයින්ට්ස් මදි වෙලා හිර වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ essay එක හරියට ලියා ගන්න වාට ඕන එක ලියා ගන්න බැරි වෙන්න පුළුවන්. ඒකට කරන්න තියෙන හොඳම දේ තමයි කොලයක් ගන්න, කටුසටහන් ලියන කොලයක් තියෙන එකක් ඉල්ලගෙන මේ විදිහේ plan එකක් ගහගන්න. අපි කරන්නේ මෙන්න මෙහෙමයි. පැරග්‍රාෆ් 5කට අපි essay එක සම්පූර්ණ essay එක කඩා ගන්න පුළුවන්. ඔයාලට පැරග්‍රාෆ් මැද්දේ පැරග්‍රාෆ් ගන්න දෙකක් කරගත්තත් කමක් නැහැ. කොහොම හරි පැරග්‍රාෆ් පොඩි පැරග්‍රාෆ් ලියද්දී වැරදිනව අඩුයි. පළවෙනි පැරග්‍රාෆ් එක තමයි ඉන්ට්‍රොඩක්ෂන් එක. ඒකේ කරන්න තියෙන්නේ හැඳින්වීමක් දානවා අපි. වචන 30යි. ඒ කියන්නේ සාමාන්‍ය හොඳ ප්‍රවේශයක් ගන්නවා essay එකට මොකක් ගැනද මේ කියන්නේ යන්නේ කියන එක බලන එක්කෙනාට හොඳ අවබෝධයක් එන විදිහට. second paragraph එක ඒ කියන්නේ paragraph number 2 එකයි 3 එකයි 4 එකකින් අපි කරන්නේ පැහැදිලි කිරීම තමයි. උදාහරණ දක්වලා ඒ අදාළ අපේ essay topic එකට අදාළව ඔයාගේ argument එක ඉස්සරහට ගෙනියන එක. ඒකට වචන 40 ගානේ paragraph 3ක් දාන්න. අවසානයේකට paragraph number 5 එකේ කරන්නේ conclusion එක අවසානයේ. ඔයා overall සමස්තයක් වශයෙන් මේ ගැන මොකද හිතන්නේ, සමාජයට දෙන මොරාල් එක මොකක්ද, එහෙම නැත්නම් සමාජයට මේකෙන් දෙන ආදර්ශය මොකක්ද, සහ මේකේ සම්පූර්ණ සාරාංශයක් වචන 50කින් විතර කන්ක්ලූඩ් කරලා essay එක අවසන් කරනවා. මම තවත් පැහැදිලි කරන්නම්. introduction එකෙන් කරන්නේ this paragraph explains the main ideas of the essay. කියන්නේ essay එකේ ප්‍රධානම අදහස තමයි මේකෙන් දෙන්නේ. මොකක් ගැනද කියන්නේ? ඒ කියන්නේ ප්‍රවේශයක් ලබා ගන්න. paragraph number 2, 3, 4 එකෙන් කරන්නේ explain more about the main ideas of the essay, provide example explanations. ඒ කියන්නේ essay එකේ ප්‍රධාන අදහසට උදාහරණ සහ පැහැදිලි කිරීම මගින් ඒක ඉස්සරහට ගෙනියන එක. ඊට පස්සේ conclusion එකෙන් කරන්නේ a brief summary, කියන්නේ කෙටි සාරාංශයක්. ඒ වගේම ඔයා මොන වගේ දෙයක්ද මේකෙන් දෙන්නේ කියන එක බලන එක්කනට හොඳ අවබෝධයක් එන විදිහට කියන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ දේවල් භාවිතා කරන්න පුළුවන්. මේ වගේ phrases තර්කානුකූලව කරුණු දැක්වීමට. ඒ කියන්නේ ඔයාගේ argument එකක් develop කරනවා නම් the first aspect to point out is that let us start by considering the fact that ඔන්න ඔය වගේ දේවල් use කරන්න පුළුවන්. උදාහරණ දක්වනවා නම් for example, for instance වගේ දේවල් දාන්න පුළුවන්. ඊට පස්සේ කරුණු එකතු කිරීමට furthermore, in addition, moreover, firstly, secondly, thirdly ඔන්න ඔය වගේ දේවල් දාන්න පුළුවන්. ඒවා පාඩම් කරගන්න හැමතැනටම දාන්න යන්න එපා. ඔයගෙන් දෙකක් තුනක් දැම්ම නම් ඇති. සාරාංශය conclude, finally කියලා සාරාංශය, එහෙම නැත්නම් in conclusion කියලා සාරාංශයක් ලියන්න පුළුවන් ඒ paragraph එක. මම මෙතන උදාහරණයකට ගත්තා. Write a 200 word essay on how you can help your parents during these economic hardships. ඒ කියන්නේ මේ ආර්ථික අපහසුතාව තියෙන කාලේ ඔයා කොහොමද ඔයාගේ අම්මටයි තාත්තට එහෙම නැත්නම් දෙමව්පියන්ට උදව් කරන්න කියන එක. මොකද මම මේ වගේ මාතෘකාවක් ගත්තේ මේක සාමාන්‍ය කාලීන මාතෘකාවක්. මේ වගේ එකක් එන්න වැඩි ඉඩකඩක් තියෙනවා දැනට තියෙන මේ ප්‍රශ්නත් එක්ක. ඊට පස්සේ මෙන්න මේ විදිහට ආවම ඔයා කටුසටහන ගහන අර කොලයක් තියෙන එක ඉල්ලගන්න. ඊට පස්සේ ඉල්ලගෙන introduction එකයි paragraph number 2, 3, 4 conclusion එක විදිහට පොඩි මේ විදිහම එකක් ඕනේ නැහැ. සාමාන්‍ය කටුසටහනක් ගහගන්න මේ මාතෘකා මේ paragraph 4ට. ඊට පස්සේ ඒ යටින් points විදිහට ලියා ගන්න මොනවද ඔයා මේ paragraph වල ලියන්නේ කියලා. ඊට පස්සේ ඔයාගේ පැටලෙන්නේ නැහැ. essay එකට කරුණු මදි වෙන්නේ නැහැ. අපි බලමු දැන් මේකේ අපේ topic එක වෙන්නේ how you can help your parents during these economic hardships නේ. ඊට පස්සේ අපි introduction එක ගමු. why should you support them? හරි. ඇයි ඔයා ඔයාගේ අම්මලාට උදව් කරන්නේ? කොහොමද උදව් කරන්නේ කියලා අහන්නේ. ඊට පස්සේ ඇයි ඔයා මොකක්ද ඒකේ අරමුණ කියලා තමයි අපි මුලින්ම පැහැදිලි කරන්නේ. ඊට පස්සේ දෙවෙනි එකෙන් අපි දෙවෙනි paragraph එකෙන් how do you save their time? ඔයා කොහොමද ඔයාගේ අම්මලා තාත්තලා කාලේ මේ කාලේ ඉතුරු කරන්න උදව් වෙන්නේ කියන එක. මොකද වැඩ ගොඩක් තියෙනවා. ඒගොල්ලෝ busy. ඉතින් අපි කොහොමද අපි support එකක් දෙන්නේ? save their energy, ඒගොල්ලන්ගේ ශක්තිය, ඒ කියන්නේ energy එක waste වෙනවා. ඒ කියන්නේ
ගොඩක් වැඩ කරනවා ඒගොල්ලෝ ජොබ් එකට යන්න ඕනේ ගෙදර වැඩ කරන්න ඕනේ ඒගොල්ලන්ගෙන් ඒ පැත්තට අපි කොහොමද සපෝට් එකක් දෙන්නේ doing small task අපි පොඩි පොඩි වැඩ ටිකක් කොහොමද ඒගොල්ලන්ට කරලා දෙන්නේ අපි ඊට පස්සේ තුන්වෙනි පැරග්‍රාෆ් එකේ ලියනවා help them to manage finance අපි කොහොමද ඒගොල්ලන්ට ආර්ථික ඒ කියන්නේ මූල්‍යමය පැත්ත කළමනාකරණය කරගන්න උදව්වක් වෙන්නේ ඊට පස්සේ family බජට් එක ගෙදර තියෙන මේ ගෙදර ආර්ථිකය කළමනාකරණය කරගන්න ඒ පැත්ත කළමනාකරණය කරන්න කොහොමද අපි සපෝට් එකක් දෙන්නේ ඊට පස්සේ cut off unnecessary expenses ඒ කියන්නේ අනවශ්‍ය වියදම් කොහොමද කපා හරින්නේ හතරවෙනි පැරග්‍රාෆ් එකේ ලියනවා contribute to the family economy පවුලේ ආර්ථිකයට කොහොමද ඔයාගේ පැත්තෙන් දරුවෙක් විතර දායක වෙන්නේ save money මුදල් කොහොමද ඉතුරු කරන්නේ how do you educate them කොහොමද අම්මා තාත්තලා පොඩක් මේ ආර්ථික தත්ත්වය ගැන පොඩක් පැහැදිලි කරලා දෙන්නේ ඒගොල්ලන්ට පොඩක් ඒගොල්ලෝ educate කරන්නේ කොහොමද conclusion අවසානය කරනවා how do you support however support makes them life easy කියන්නේ ඔයා මේ දෙන සපෝට් එක ඒගොල්ලන්ගේ ජීවිත ලේසි කරන්නේ කොහොමද how it makes them happy ඒගොල්ලෝ ඔයා කොහොමද ඔයාගේ සපෝට් එක අපි මේ උදව් කරන මේ ආර්ථික අපහසුතාව මැද්දේ ඒගොල්ලන්ට දෙන සපෝට් එකෙන් ඒගොල්ලෝ සතුටු වෙන්නේ කොහොමද how much care about them how much you care about them ඒ කියන්නේ ඔයා කොච්චර තරම් ඒගොල්ලෝ වෙනුවෙන් හිතනවද ඒගොල්ලෝ ගැන හිතනවද කියන එක පැහැදිලි කරන්න ඊට පස්සේ මම එසේ එකක් ලියලා තියෙනවා මෙන්න මේ විදිහට මම ඒක දැන් කියවන්නම්